Hello everyone, welcome back. අද අපි කතා කරන්න යන්නේ අත්තතම ගොඩක් ඉන්ටරෙස්ටිං ටොපික් එකක් ගැන. ඒක තමයි routing and router configuration. කටිය හැමෝටම ආදරෙන් පිළිගන්නවා මේ විස්තර කරන පාඩමට. Hi, get ready. අපි බලමු කොහොමද මේ data අත්තතම ඉන්ටර්නෙට් එක හරහා travel කරන්නේ කියලා. Okay, let's dive into this. අද අපි mainly cover කරන්නේ මේ sections ටික. What is routing? කොහොමද routers වැඩ කරන්නේ? Static versus dynamic routing කියන්නේ මොකද්ද? Router configuration basics සහ අන්තිමට පොඩි recap එකක් එක්ක practice questions ටිකක්. Let's connect theory to practice. හරි. අපි ඉස්සෙල්ලාම පළවෙනි section එකට යමු. Section 1 What is routing? networks දෙකක් අතර data යවන්නේ කොහොමද කියන ලොකුම foundational problem එක තමයි අපි මෙතනදී විසඳන්නේ. පොඩ්ඩක් හිතලා බලන්න. device A එකෙන් device B එකට data යන්නේ කොහොමද? අපිට එක normal දෙයක් වුණාට ගෙදර ඉඳන් YouTube බලද්දි ඒ data packets අපිගේ phone එකට හරි laptop එකට හරි කෙලින්ම එන්නේ කොහොමද? අන්න ඒ problem එක solve කරන එක තමයි network එකක තියෙන ලොකුම challenge එක. And this brings us to our definition. Routing කියන්නේ data packets වලට different networks හරහා යන්න තියෙන best path එක හොයාගන්න process එකට. Switches අපි use කරන්නේ same network එකක්. ඒ කියන්නේ local traffic handle කරන්න. But routers කියන්නේ gatekeepers ලා වගේ. එයාලයි layer 3 ඒ කියන්නේ network layer එක use කරලා වෙන networks අතර මේ packets forward කරන්නේ. මේ concept එක ගොඩක් simple. real life analogy එකකින් කියනවා නම් IP address එක කියන්නේ හරියට home address එකකට සමානයි. ලියුමක් කියවනවා නම් ඒක හරි destination එකට යන්න හරි home address එකක් ලියන්න ඕනේනේ. ඒ වගේම තමයි data packet එකකට හරි තැනට යන්න නම් internet protocol ඒ කියන්නේ IP address එකක් අනිවාර්යෙන් තියෙන්න ඕන. Now let's move to section 2 How do routers work? දැන් අපි routing කියන්නේ මොකක්ද කියලා දන්නවා. එහෙනම් අපි බලමු මේ router hardware එක අතුලෙම වඩා කිරීම වෙන්නේ කොහොමද කියලා. And this brilliantly illustrates how the concept works. Network එකක් මේ routers තමයි එක isolated local area networks. ඒ කියන්නේ පොඩි LANs එකතු කරලා ලොකු network එකක් හදන්නේ. මේ routers නැත්නම් එක network එකකින් තව network එකකට කතා කරන්න කිසිම විදිහක් නැහැ. So router එකක් ඇතුලේ අත්තටම මොකද්ද වෙන්නේ? router එකකට frame එකක් ආවම ඒක ඉස්සෙල්ලම layer 2 ethernet header එක අයින් කරනවා. ඊට පස්සේ step 1 විදියට layer 3 IP packet එක inspect කරනවා destination address එක මොකක්ද කියලා බලන්න. step 2 router එක එයාගේ routing table එක check කරනවා. එකෙන් තමයි තීරණය කරන්නේ කොහෙටද යන්න ඕන කියලා. and finally step 3 packet එක next hop එකට ඒ කියන්නේ ළඟම තියෙන next device එකට forward කරනවා. routing table එක ගන්න හිතුවොත් ඒක නිකන් map එකක් හරි guidebook එකක් හරි වගේ router එක row by row බලනවා. පළවෙනි row එකේ destination network එක 192.168.10.0/24 කියලා තියෙනවා. ඒක directly connected නිසා වෙන next hop එකක් නැහැ. කෙලින්ම ඒතෝ interface එකෙන් යවන්න පුළුවන්. දෙවනි row එකේ 172.16.12 network එකට යන්න නම් packet එක 192.168.2.1 කියන next hop එකට ඒත් one interface එකෙන් යවන්න ඕන. මේක තේරුණාද? මේ map analogy එක අනිවාර්යෙන් තේරුම් ගන්න ඕන. router එක මේ table එකත් එක්ක දිගටම refer කරන්නම හරි packet එකක් දාන්න මේ තේරුම් ගැනීම තමයි routing වල basicම foundation එක. Okay, let's move to section 3. Static versus dynamic routing. Then අපි මේ map එක කියන්නේ routing table එක ගැන කතා කළානේ. But the crucial point is මේ table එක අත්තටම පුරවන්නේ කොහමද? ඒකට mainly methods දෙකක් තියෙනවා. මේ methods දෙකේ ලොකු වෙනසක් තියෙනවා. Static routing කියන්නේ manually configure කරන්න එක. Paths fixed. ඒ කියන්නේ වෙනස් වෙන්නේ නැහැ. ඒක නිකන්ම normal printed map එකක් පාවිච්චි කරනවා වගේ වැඩක්. පරේ traffic තිබ්බත් map එක වෙනස් වෙන්නේ නැහනේ නේද? හැබැයි dynamic routing කියන්නේ automatically routes learn කරන්න එකට. ඒක නිකම් vehicle එකක තියෙන GPS එකක් වගේ. traffic එක වෙඩිනම හරි පරක් වහලනම් හරි GPS එක auto වෙන ලෙස පරක් පෙන්නනවා. dynamic routing වලිනුත් network topology එක වෙනස් වෙද්දී auto adjust වෙනවා. dynamic routing use කරද්දී router එක protocols පාවිච්චි කරනවා වෙන routers ලා එක්ක කතා කරන්න. ගොඩක් common protocols තියෙනවා. RIP කියන්නේ distance vector protocol එකක්. ඒකෙන් hops ඒ කියන්නේ router කීයක් පහු කරන්න ඕනද කියලා බලනවා. RIP වල max limit එක hops 15 නේ. OSPF කියන්නේ link state protocol එකක්. ඒකෙන් hops විතරක් නෙමෙයි bandwidth එක වගේ දේවල් බලලා bestම path එක තෝරනවා. and BGP කියන්නේ path vector protocol එකක්. මේක තමයි අපිගේ ලොකු internet එක connect කරන්න use කරන්නේ.
Right, let's move to section 4, router configuration basics, and see how this builds. Theory එකෙන් මිදිලා දැන් අපි බලමු මේ routers අත්තටම configure කරන්නේ කොහොමද කියලා. රවුටර් එකකට ලොග් වුණාම බේසික් විදියට මේ වගේ කමාන්ඩ්ස් තමයි ටයිප් කරන්න තියෙන්නේ. ෆස්ට් ඉන්ටර්ෆේස් fast ethernet 0 කියලා ටයිප් කරලා කන්ෆිගර් කරන්න ඕන පෝට් එකට යනවා. නෙක්ස්ට් ඒ පෝට් එකට IP ඇඩ්‍රස් එකක් දෙනවා IP ඇඩ්‍රස් කියන කමාන්ඩ් එකෙන්. and අන්තිමට තියෙන එක තමයි ගොඩක්ම වැදගත්. no shutdown. router interfaces default එන්නේ off වෙලා. ඒ නිසා ඒක on කරන්න මේ no shutdown කමාන්ඩ් එක අනිවාර්යෙන්ම දන්නම ඕන. ස්ටැටික් රවුට් එකක් හදන්න නම් මේ කමාන්ඩ් එක තමයි යූස් කරන්න ඕන. IP route කියලා ගහලා ඉස්සෙල්ලාම යන්න ඕනේ ඩෙස්ටිනේෂන් නෙට්වර්ක් එක දෙනවා. මෙතන නම් 192.168යි 1යි සාමාන්‍ය. ඊට පස්සේ එකේ සබ්නෙට් මාස්ක් එක 255යි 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 සුල. and අන්තිමට දෙනවා next hop device එකේ IP address එක. ඒ කියන්නේ පැකට් එක ළඟම යවන්න ඕන තැන. මෙතන 1.10යි 2යි. ගොඩක් simple format එකක් නේද? Now what's really interesting about this is අපිට පුළුවන් අපි කරපු වැඩ verify කරන්න. router එකේ show IP route command එක ගහුවම routing table එක පෙන්නනවා. ඒ table එකේ පොඩි codes තියෙනවා. S කියන්නේ අපි manually දාපු static routes. C කියන්නේ directly connected networks. R කියන්නේ RIP protocol එකෙන් learn කරපු routes. මේ codes වලින් අපිට හරිම ලේසියෙන් route එක හදුනේ කොහොමද කියලා අඳුර ගන්න පුළුවන්. එක්සෑම් එකේදී මේ වගේ හිතන්න පුළුවන්. How do we verify our configuration? මොනවා හරි වැඩ කරන්නේ නැත්නම් troubleshoot කරන්න මේ verification commands ගොඩක් වැදගත් වෙනවා. show IP route කියන්නේ අතරම network engineer කෙනෙක්ගේ best friend වගේ. අපි පොඩ්ඩක් question එකකින් බලමු. Welcome to section 5 recap and practice questions. මේ section එකෙන් අපි අද කතා කරපු දේවල් practical විදිහට මතක තියාගන්න practice කරමු. මේ complex network එක ගන්න අපි පොඩ්ඩක් හිතලා බලුවත් routers තුනක් තියෙන R0, R1, R2 කියලා නිකන් triangle එකක් වගේ connect වෙලා. PC2 එකෙන් PC0 එකට data යද්දී ඒක R0 හරහා R1 එකට ගිහින් යන්නත් පුළුවන්. නැත්නම් R0 හරහා R2 ගිහින් ඒකෙන් R1 ට යන්නත් පුළුවන්. router එකේ routing protocols ඒ කියන්නේ අපි කතා කරපුව static හරි dynamic හරි methods පාවිච්චි කරන්නේ අන්න ඒ best path එක තීරණය කරන්න මේ වගේ complex topologies වල. So, first practice question. What happens if a route is 16 hops away when using the RIP protocol? පොඩක් හිතන්න. හරි. answer එක තමයි RIP වල maximum hop count එක hops 15යි කියලා අපි කතා කරානේ. ඒ නිසා 16 hops කියන්නේ ඒ route එක unreachable කියලා route එක consider කරනවා. ඒ කියන්නේ data ඒ path එකෙන් යවන්නේ නැහැ home. Next question, practice Q2. Which specific command is used to activate a router interface? මේක මම කලින් විශේෂයෙන් මතක් කළානේ. උත්තරේ තමයි no shutdown command එක. මේ command එක ගහුවේ නැත්නම් අපි මොන IP එක දුනත් ඒ port එක වැඩ කරන්නේ නැහැ. Practice Q3. In a routing table, what does the metric represent? Routing table එක පොඩ්ඩක් මතක් කරගන්න. metric කියන්නේ route එකේ cost එක. ඒ කියන්නේ ඒ පරත යන වියදම වගේ දෙයක්. ඒක hops ගන්න වෙන්න පුළුවන්. නැත්නම් පරක්කුව ඒ කියන්නේ latency එක වෙන්න පුළුවන්. router එක අනිවාර්යෙන් ඒ metric එක අඩුම route එක තමයි තෝරගන්නේ. අද අපි ගොඩක් දේවල් ඉගෙන ගත්තා. But I want to leave everyone with this thought. As networks grow larger and more complex every day, will automated dynamic protocols eventually make static routing completely obsolete? ඉස්සරහට හැමදේම auto වෙලා static manual routing සම්පූර්ණයෙන්ම නැති වෙලා යයිද? ඒ ගැන හිතන්න. Thank you for joining me ඒ විස්තර කරන පදම ඊළඟ lesson එකෙන් අපි තව අලුත් දේවල් ඉගෙන ගමු.